ආයිබෝන් සුබ දවසක්. TechGarage YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියන්න හදන්නේ ඔයාගේ ෆෝන් එක iPhone එකක් වෙලා ඒ වගේම ඔයාගේ කම්පියුටර් එක laptop එක Windows operating system එකක් දුවන සාමාන්‍ය කම්පියුටර් එකක් නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන දේවල් කම්පියුටර් එකෙන් බලා ගන්නත් කම්පියුටර් එකේ තියෙන දේවල් ෆෝන් එකෙන් බලා ගන්නත් ලේසිම විදියක් ගැන. ඉතින් අපි වීඩියෝ එකට යමු කොහොමද මේක හරියටම කරන්නේ කියලා. ඉතින් මතක තියාගන්න මම මේ දේ කරන්න හදන්නේ data cable use කරලා නෙමෙයි iTunes use කරලා නෙමෙයි. ඉතින් මේක කරන්න හදන්නේ iCloud ළඟ දෙන online platform එක use කරලා. ඉතින් මේ දේ කරන්න ඔයාට මුලින්ම සිද්ධ වෙනවා ඔයාගේ phone එකේ settings වලට ගිහින් ඔයාගේ තියෙන හැම දෙයක්ම sync වෙන්න දාන්න. ඉතින් ඒකට මුලින්ම settings වලට යන්න. settings වලට ගිහින් ඔයාට iCloud එක ඇතුළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් පල්ලෙහාට වෙන්න iCloud කියලා තවත් menu එකක් තියෙනවා. ඉතින් මේකේ පෙන්නන ඔයා මේ වෙන විට ඔයාගේ iCloud එකට ඔයා sync වෙන්න දාලා තියෙන හැම data එකක්ම මෙතන switch එකකින් on වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කැමති නැති නැත්නම් ඕනේ නැති දේවල් තියෙනවා නම් ඒවා මෙතනින් off කරලා තියාගන්න පුළුවන්. ඉතින් මම සාම්පල්යක් විදියට iCloud එකත් අපේ කම්පියුටර් එකත් sync වෙන විදියට මම notes කියන app එක use කරලා ඔයාලට පෙන්නන්නම් කොහොමද phone එකේ කම්පියුටර් එකේ තියෙන දේවල් ලේසිම විදියට sync කරගන්න කියලා. ඉතින් මේ විදියට මම notes කියන එකේ බටන් එක open කරලා තියෙන නැත්නම් on කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මට සාමාන්‍ය විදියට notes වලට ගිහින් notes එක create කරන්න පුළුවන්. ඉතින් හොඳට මතක තියාගන්න notes වලදී on my phone කියන එකෙන් නෙමෙයි නැත්නම් iCloud කියන එකෙන් තමයි අපි මෙතනදී note create කරන්න ඕන. ඉතින් මම මෙතන iCloud කියන එකට ගිහින් ආයෙත් note එකක් create කරනවා. ඉතින් මේ විදිහට මම note එක create කරලා done කියලා දෙනවා. ඉතින් දුන්නාට පස්සේ මම මේ විදිහට හදාගෙන තියෙන shortcut එක open කරගත්තොත් මට බලා ගන්න පුළුවන් මගේ phone එකේ sync කරලා තියෙන දේවල් මේ විදිහට මට බලා ගන්න පුළුවන් මොනවාද මට ගන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතන notes කියන එකට ගියොත් බලා ගන්න පුළුවන්. notes කියන එකේ මම අතනින් test note from iPhone කියලා දාපු note එක මෙන්න මෙතනින් note එකක් විදිහට පෙන්නනවා. ඉතින් මෙතනින් back වුණොත් මට දැන්ට තියෙන මගේ note හැම එකම බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මට පුළුවන් වෙනවා මගේ iCloud එකේ තියෙන notes මේ විදිහට sync කරගන්න phone එකේ තියෙන දේවල් එක්ක. ඉතින් මෙතනින් notes වලට අමතරව contact photos ඒ වගේ ගොඩක් දේවල් මට sync කරගන්න පුළුවන් phone එකේ තියෙන දේවල්. ඉතින් මේකට කිසිම app එකක් මම use කරේ නැහැ. හැබැයි ඔයාලට app එකක් විදිහට මේක use කරගන්න පුළුවන් වෙනම shortcut එකක් ඔයාගේ computer එකේ desktop එකේ හදාගෙන. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ දේ කරනවා මුලින්ම iCloud එකට log වෙලා තියෙනවා. ඉතින් iCloud details දීලා ඔයාලට iCloud එකට log වෙන්න පුළුවන්. website එකට ගියාට පස්සේ ඔයාලට මුලින්ම පෙන්නන්නේ මේ විදියට menu එකක්. ඉතින් ඔයාලට මේ හැම menu එකම use කරන්න ඕන නම් මෙතනින්ම shortcut එක හදාගන්න පුළුවන්. නැත්නම් ඔයාලට note කියන එක විතරක් ඕනේ නම් notes කියන එක ඇතුළට ගිහින් ඔයාලට පුළුවන් මේකේ shortcut එකක් ඔයාලා desktop එකේ හදාගන්න. ඉතින් මට මේ හැම එකක්ම ඕන නිසා මම මෙතනින් back වෙලා මට මේ menu ඔක්කොම තියෙන page එකේ shortcut එකක් ගන්න තමයි දැන් හදන්නේ. ඉතින් මේකට Chrome එකේ option එකට යන්න වෙනවා. ඒ option එකේ more tools කියන එකේ තියෙනවා shortcut කියලා. නැත්නම් create shortcut කියලා. ඉතින් ඒක press කරාට පස්සේ අපිට දෙන්න ඕන නමක් අහනවා මෙතනින්. එතන කැමති නමක් දීලා මතක තියාගන්න මෙතන open as window කියන ටික් එක අනිවාර්යෙන් දෙන්න. එහෙම දුන්නොත් තමයි අපිට මේක වෙනම app එකක් විදිහට use කරගන්න පුළුවන් වෙන්නේ. මෙතන ටික් එක නැති වුණොත් වෙන්නේ අපි icon එක double click කරද්දී අපේ Chrome browser එකෙන්ම තමයි ඒ site එක open කරලා අපිට පෙන්නන්නේ. ඉතින් මේකේ තියෙන වාසිය තමයි අපේ computer එකේ වෙනම storage එකක් අරගෙන වෙනම app එකක් අපිට install කරන්න ඕනේ නැහැ. Chrome browser එක දැනටමත් install වෙලා තියෙන. ඉතින් අපිට ඒකම use කරලා මේක app එකක් වගේ shortcut එකක් desktop එකේ හදාගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ඔයාලට phone එකේ තියෙන හැම දෙයක්ම ඒ කියන්නේ iCloud එකේ අපිට sync කරගන්න පුළුවන් හැම දෙයක්ම මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේක වෙනසක් කරලා පෙන්නන්න. ඒකම අපිට phone එකේ ගිහින් බලා ගන්න පුළුවන්. phone එකේ page එකේම වෙලා තියෙනවා. මම මේක save කරන්න දෙයක් නැහැ වෙනම. ඔයාලට පේන උඩින් save කියලා මෙතන ආවා. ඒ වගේම ඔයාලට පේන්නේ නැති phone එකෙත් මම type කරපු ඒ විදිහටම
රියල් ටයිම් නැත්නම් ඒ වෙලාවෙම අප්ඩේට් වෙලා පෙන්වනවා. ඉතින් මම මෙතනදි කියලා දුන්නේ iPhone එකක් සහ Windows computer එකක් අතර කොහොමද මේ විදිහට data sync කරගෙන වැඩ කරගන්නේ කියලා. ඉතින් ඔයාලට Android phone එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට මේ විදිහටම ඔයාගේ phone එක sync කරගෙන වැඩ කරගන්න කැමති නම් ඒ දේ කරන විදිය දැනගන්න පළවෙනි කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඔයගෙ ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා මොහොත ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හමු බලාපොරොත්තු වෙන අදට සමු කරනවා. සුබ දවසක්. Either way, I don't wanna be a part of it. Can I just get some space? I don't have the heart for this. I can't be picking up the pieces, fixing scars from this. Is this an argument?